කලින් කොල්ලෝ චොර වුණා. නාම එකයි කියලා තේ වෙනකොට කොර වුණා. මගේ වොයිස් එක තියෙනවනේ පොඩි කට්ටියට අමුතු විදිහට ඒක ඇහෙන්න අරගෙන තියෙනවා. ලව් ක්‍රෂ් හොඳ වැඩේ. කලින් කොල්ලෝ චොර වුණා. අලුත් කෙනා පොර වුණා. හැම කෙනාම එකයි කියලා තේරෙනකොට කොර වුණා. දන්නේම නැතුව ආදරේ හින්දා ඉල්ලන් කාලා සාරිය අශෝක් කුමාරා වගේ තෙමින් වෙලීලා ජෝක්ස් දුන්නා රස කරා, හෝප්ස් දුන්නා බර ගණන්. චුත වෙලා යන්න රත්තරන් කෙහෙල් මල් තෙමක් තරම්. මගේ වොයිස් එක තියෙනවනේ පොඩි කට්ටියට අමුතු විදිහට ඒක ඇහෙන්න අරගෙන තියෙනවනේ. හැම කෙනාම එකයි කියලා තේ වෙනකොට තේරෙනකොට කොර වුණා. චොර නෙවෙයි, චොර. චොර චොර. ආ ආ අන්න හරි. දිව තල්ලු කර. කලින් කොල්ලා චොර වුණා. කලින් කොල්ලා චොර වුණා. වොයිස් ට්‍රේනින් ඇවිල්ලා මේක කරගන්න බැරි වුණොත් අපිට මේ වගේ එකක් try කරන්න වෙනවා. මං කියන්නේ මේ වගේම try කරන්න කලින් අපි බලමු අපිට නැචරලි එක ගන්න පුළුවන්ද කියලා. පොෂ් පොෂ් වෙන්න. චොර. Yeah. And the accent එක තියෙන්න ඕන දිගටම. අලුත් කොල්ලා පොර වුණා. අලුත් කොල්ලා පොර වුණා. පොර. පොර. හැම කෙනාම එකයි කියලා. හැම කෙනාම එකයි කියලා. හැම කෙනාම එකයි කියලා. හැම කෙනාම එකයි කියලා. තේරෙනකොට තේරෙනකොට කොර වුණා. තව කර තව අය කියන්න දැන් ඔක්කොම සෙට් එකම මම කියලා බලනවා නේද? ඔයා කියලා බලනවා. කලින් කොල්ලා චොර වුණා. කලින් කොල්ලා චොර වුණා. අලුත් කෙනා පොර වුණා. අලුත් කෙනා පොර වුණා. හැම කෙනාම එකයි කියලා තේරෙනකොට කොර වුණා. හැම කෙනාම එකයි කියලා තේරෙනකොට කොර වුණා. Very good. හොඳයි. That's it. මේක try කරන්න ඕනේ නෑ. හොඳද? ඒ කියන්නේ අපිට වොයිස් ට්‍රේනින් ගියොත් මේවා අපිට අවශ්‍ය නෑ. Okay. Thank you. You're welcome. මේ ලෝකේ හැම තැනම මිනිස්සු අමනුෂ්‍යයෝ ඉන්නවා. ගොඩක් හම්බෙලා තියෙන මිනිස්සුන්ට වඩා අමනුෂ්‍යයෝ. මොකද මං ඒ තැන්වලදී ගොඩක් හැලෙනවා පොඩි වෙනවා. හැබැයි මං කවදාවත් වැටෙන්නේ නැහැ. මොකද මේ ඒ අමනුෂ්‍යයන්ගෙන් බේරිලා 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 මට මිනිස්සු කොටසක් ඉතුරු වුණා. ඉතින් ඒගොල්ලෝ අදට මගේ ළඟ ආදරෙන් ඉන්නවා.